හැම කෙනෙකුගේම ජීවිතේ දෙවෙනි අවස්ථාව එනවා. එන්නේ නැත්තේ නෑ. එනවා. අඳුන ගන්න බෑනේ. බලන්න සමහර අයට තියෙන ප්‍රශ්නේ. අඳුන ගත්තත් කැමති නෑ. ෆස්ට් එකෙන් හරියන්න ඕන. සෙකන්ඩ් චාන්ස් එකෙන් හරි ගිහලා වැඩක් නෑ බ්‍රෝ. නෝ මෙතන කට්ටියක් ඉන්නවා. අපරාධේ ජීවිතේ දෙවෙනි අවස්ථාව දෙනකොට ගන්න. ඒවා ගන්න. සෙකන්ඩ් ෂයි එකක් තියෙන එකට, තර්ඩ් ෂයි එක තියෙන එකට. සමහර දරුවන්ට ෆස්ට් ෂයි එකේම හරියනවා මේක. ඒ අය දිහා බලලා සතුටු වෙන්න. නිතර සතුටින් ඉන්න. අපේ අයට නැත්තෙම සතුට. තේරුණාද? Tamanට පළවෙනි අවස්ථාවෙන් ගොඩ යන්න බැරි වුණාම ගොඩ ගිය අය දිහා බලලා සතුටු වෙන්න. ඒක එක. දෙවෙනි එක සෙකන්ඩ් චාන්ස් එක ගන්න. ඒක ගන්න. ඒකයි දැන් ඔය ෆෙයා එකක් ඔය අපේ කොල්ලෝ කෙල්ලෝ පටන් අරගෙන ඒ කෙනා නැති වුණා කියලා ගඟේ මූදේ පනින්නේ. අපරාධේ. අපරාධේ ජීවිතේ. කොච්චර ලස්සන ජීවිතයක්ද? දෙවෙනි අවස්ථාව ගන්න. ඒකට උරුමය තියෙන වාසනාව තියෙන කෙනා කොහේ හරි ඉන්නවා. කොහෙන් හරි එයි. දෙවෙනි අවස්ථාව හරියට මොලේ කල්පනා කරලා ගත්තොත් ඔය දරුවන්ට අනිවාර්යෙන් යම් තැනක ජීවිතේ වැටුණත් දෙවෙනි වතාව ගොඩ එන්න පුළුවන්. බැරි වුණොත් තුන්වෙනි වතාව ගොඩ ආව හැකි. පුතා නිතරම ගොඩ එන එක ගැන හිතන්න.